මේ නිවස පිහිටලා තියෙන්නේ. වලාන පානදුර වලාන හන්දියෙන් හැරිලා ලයිසියම් ප්‍රාථමික ප්‍රයිමරි එක ගාව, ඒක පසු කරලා මීටර 100ක් විතර එනකොට බෝගහ පාර කියලා පාරක් තියෙනවා, ප්‍රධාන පාරක්. ඒ පාරෙන් හැරිලා මීටර් 100ක් ඇතුළට එනකොට පර්චස් 10ක භූමි ප්‍රමාණයක භූමි වර්ග අඩි 1200ක කාමර තුනක් සහිත බාත්රූම් එකත් එක්කලා නිවස. දැන් අපි නිවසේ ඇතුළ බලමු. මේ ලිවිං රූම් එක එකත් එක්කම සමගම තියෙනවා ඩයිනින් රූම් එකත්. මේක ගෙදර පටන් ගන්නකොටම සයිඩ් එකට වෙන්න නිදන කාමරයක් තියෙනවා. ඒක වර්ග අඩි 120ක ප්‍රමාණයක්. ඊට පස්සේ අපි මේ ඩයිනින් රූම් එකට එනවා. ඒ තමයි කිචන් එක. අංග සම්පූර්ණ පැන් කබඩ් ගහලා තියෙනවා. හැම දෙයක්ම හදලා තියෙනවා. මේක කිචන් එක. මේක වර්ග අඩි 14 රූම් එකක් වර්ග අඩි 139ක වගේ මාස්ටර් බෙඩ්රූම් එකට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේක තමයි දෙවෙනි රූම් එක මේ නිවසට අදාළව. ඊට පස්සේ මාස්ටර් බෙඩ්රූම් එකෙන් අපි මෙතනට එනකොට මෙතන තියෙනවා බාත්රූම් එක. බාත්රූම් එකටම අදාළව ආයි බෙඩ්රූම් එකක් තියෙනවා. ඒක වර්ග අඩි 120ක වගේ ප්‍රමාණයක් තියෙන්නේ. ඒක තුන්වෙනි බෙඩ්රූම් එක. මේ නිවසේ පිටත අපි පිටතෙන් ඇති කරලා තියෙනවා තනකොළ වවලා හැමදේම හදලා. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් මැද මිදුලක් නිර්මාණය කරලා තියෙනවා මේකේ. ඉඩක් තියෙනවා, ස්වභාවික ඉඩක් තියෙනවා. කාට හරි ප්‍රයෝජනයට ගන්නවා නම් පිරිසිදු වතුර තියෙන ස්වභාවික ලිඳක් තියෙනවා. ඊට පස්සේ අපි මේක ගාඩන් එකට එනවා. ඊට පස්සේ මේක මේ නිවසේ පිටුපස ප්‍රදේශය, මේ පිටුපස ප්‍රදේශ.